ආයුබෝවන් ආදරෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම අපේ සිරිනිවස YouTube නාලිකාවට. ඉතින් අද ගොඩක් වැදගත් දෙයක් හැමෝටම කියලා දෙන්න හිතුවා. ඒ කියන්නේ දැන් අපේ ගෙදර දොර හැම වැඩකදීම මොනවා හරි මහ ගන්න ඕන වෙනවා. දැන් අපිට ඇඳුමක් හදාගන්න, පොට්ටෝලයක් වගේ දෙයක් මහ ගන්න, ඒ වගේ මොනවා හරි වැඩක් කරගන්න මැෂින් එකක් ඕන වෙනවා. ඒතකොට සමහර ගෙවල් වල මැෂින් අයින් කරලා තියෙනවා පරණ මැෂින්. ඉතින් එහෙම තියෙනවා නම් ඒවා සර්විස් කරලා අපිට ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. එහෙම නැති කෙනෙකුට දැන් ෆෝල්ඩබල් මැෂින් එකක් ගන්න පුළුවන් පහසුවෙන්. ඕන තැනක ගන්න තියෙනවා. මේ ඒ ෆෝල්ඩබල් මැෂින් එකක් අලුතෙන්ම ගත්ත කෙනෙකුට ඒක පිළිවෙලකට ඒක නූල් දාලා ඉදි කටුව දාලා හදාගන්න විදිය තමයි අද අපි කරන්න හිතුවේ. අපි එතනට යන්න කලින් බලමු. මේක දැන් මැෂින් එක කඩෙන් ගෙනාව ගමන්ම කියලා හිතමුකෝ. ඔන්න දැන් මේක ප්ලග් කරගන්නවා මම මෙතෙන්ට. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා ස්විච් එක. ස්විච් එක ඔන් කරපුවාම මෙතන ලයිට් එක පත් වෙනවා. පේනවද ඒක පැහැදිලිව? ඔය ලයිට් එකක් පත් වෙනවා. ඉතින් ඒක හරි පහසුයි ඕනම කෙනෙකුට. ඊට පස්සේ මේක ඇතුලේ මේ බොක්ස් එකක් තියෙනවා. මේකේ ලාච්චුවක් නෙමෙයි තියෙන්නේ, පොඩි බොක්ස් එකක් තියෙනවා. මේකේ තියෙනවා ඇක්සසරිස් ටිකක්. මේක ඇරලා මේක ගන්න තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා ඉස්සෙල්ලම. මේ කෑලි ටික තමයි ඇක්සසරිස් කිට් එකේ තිබුණේ. හැබැයි මෙතන අඩු වැඩි වෙන්න පුළුවන්. මොකද මේක ටිකක් කල් මම මේ මැෂින් එක අරගෙන. එතකොට මෙතන අඩු වෙන්නත් පුළුවන්, වැඩි වෙන්නත් පුළුවන්. දැන් මීට වඩා වෙනස් කොටස් එන්නත් පුළුවන්. ඒක ගැන එච්චර කලබල වෙන්න එපා. මෙන්න මේ ෆුට් එක ඕනේ අනිවාර්යයෙන්ම. එතකොට මේ කෑල්ල වැදගත්. මේකේ ඉන්නේ මැෂින් එක සුද්ධ කරගන්න. මේව තමයි බොබින් කියලා කියන්නේ. දැන් මේක අර නූල් යටට අවශ්‍ය නූල් ටික ඔතා ගන්න මම ඒ ඔක්කොම කියලා දෙන්නම් කරන විදිහ දැන්. බලමු අපි දැන් ඉදිකටු සාමාන්‍යයෙන් මැෂින් එකට එනවා සමහර ගොඩක් වෙලාවට. ඒ වුණාට එන්නේ නැති අවස්ථාවලුත් තියෙනවා. එතකොට මැෂින් එක ගන්න කඩෙන්ම ඉදිකටු ගන්න පුළුවන් සමහර වෙලාවට. එහෙම නැති වුණොත් ලංකාවේ නම් එහෙම ගොඩක් වෙලාවට තියෙනවා. පිට රටක ඉන්නවනම් මැෂින් එක පිටිපස්සේ තියෙනවා මොඩල් නම්බර් එක. ඒක Google එකේ සර්ච් කරලා Amazon එකෙන් ඕඩර් කරලා ගෙන්න ගන්න හරි. එහෙම නැත්නම් පිට රටවල වලත් කඩවල වලත් ගන්නත් තියෙනවා ඉතින්. සමහර මැෂින් ගන්න තැන්වල තියෙනවා. මැෂින් එකට අදාළ ඉදිකටු ඉල්ල ගන්න පුළුවන් ඒ විදිහට. මේ තියෙන්නේ මැෂින් ඉදිකටුවක්. එතකොට මේකේ මේ නම්බර්ස් 3ක් විතර මම කියන්නම්. මෙන්න මෙතන මේ පේනවා ඇති මේ මෙතන තියෙනවා නම්බර්ස්. එහෙම තියෙනවා සාමාන්‍යයෙන් 9 ඉඳලා 18 වෙනකන් තියෙනවා. ඒ වුණාට ඒ ඔක්කොම ගන්න එපා. වැදගත් වෙන්නේ 14 15 16. 14 15 16 කියන ඉදිකටු තුනක් හරි එකකින් දෙක ගානේ වගේ අරගෙන තියාගන්න. මොකද ඉදිකටු කැඩෙනවා මුලින්ම මහන්න පුරුදු වෙනකොට ගොඩක් වෙලාවට කැඩෙන්න පුළුවන්. ඒ හින්දා ඒ නම්බර්ස් වලින් දෙක දෙක වගේ ගන්න ගිය වෙලාවට අරගෙන තියාගන්න. ඊට පස්සේ දැන් මම මේක හයි කරන හැටි පෙන්නන්නම්. මේ ඉදිකටුවේ මේ නම්බර්ස් ටික තියෙන පැත්ත පැතලි. මේ අනිත් පැත්ත රවුම්. එතකොට මේ පැතලි පැත්ත මේ පැත්තට පිටිපස්සට හරවලා මෙන්න මේ විදිහට මෙතන තියෙනවා මේ ඇතුල් කරන සිදුරක් තියෙනවා. ඒ ඇතුල් කරලා මෙහෙම ඊට පස්සේ අපි මෙන්න මෙතන තියෙනවා නට් එකක්. පේනවා ඇති ඔයගොල්ලන්ට. ඒකෙන් තමයි ඉදිකටුව අල්ලගන්නේ මැෂින් එක. අපි ඒක මෙහෙම දැන් මේක ඉදිකටුව මෙහෙම අල්ලගෙන මේ විදිහට ඒක කරකවනවා තද වෙනකන්. අපේ මේ අතට දැනෙනවා මේ තද වෙනවා ඉදිකටුව. මේ විදිහට හොඳට තද කරලා නවත්තනවා එච්චරයි. ඊළඟට තියෙන්නේ අපිට මේ ෆුට් එක හයි කරගන්න එක. ඒක හරිය ලේසි. මෙහෙම මේක ගෙනියනවා මෙන්න මෙතෙන්ට. මේ බාර් එකටනේ අපි හයි කරන්නේ. මෙතන මෙහෙම නැමිලා බැලුවොත් පේනවා මෙහෙම තියෙනවා නිකන් මේ ඕවල් ෂේප් එකට මේ බාර් එක වදින තැන. මේ බාර් එක ගිහින් හිර වෙන තැන මෙතන පේනවා. එතන යටින් හරියටම මේක තියලා මෙතන තියෙනවා අපි ෆුට් එක මෙහෙම පාත් කරන කෑල්ල. ඒ කෑල්ල අතින් මෙහෙම අල්ලගෙන ඒක හරියට මේක මේ ෆුට් එකේ තියෙන බාර් එක ඒක යටට වෙන්න තියාගෙන මේක ඕන් පාදට දානවා. ටක් ගාලා ඒක හයි වෙනවා. ඊට පස්සේ උස්සලා බලපුවහම දැන් හරි.
ඊට පස්සේ අපිට ඕන වෙනවා දැන් නූල දාගන්න වැඩ ටිකට මෙන්න මේ කොටස ඕන වෙනවා. පොඩි නූල් රීල් එකක් භාවිතා කරනකොට දැන් සාමාන්‍යයෙන් පුරුදු වෙන කෙනෙක් මේ වගේ පොඩි නූල් රීල් නේ ගන්න. ඒ වගේ නූල් රීල් එකක් ගන්නකොට මේ කොටස ඕනේ අපිට. මේ කොටස මෙහෙම අරගෙන ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා සිදුරක්. මේ සිදුරෙන් මෙහෙම හිටවනවා එක. ඊට පස්සේ මේ නූල් රීල් එකේ මේ ස්ටිකර් එකක් අලවලා එන්නේ. ඒක අපි සිදුරු කරගෙන මේ දෙපැත්ත ඒක ගලවලා ඊට පස්සේ මේකට මෙහෙම මේක දාලා මේක දාලා ඊට පස්සේ මේ නූල මෙහෙම අරගෙන යනවා. අරගෙන ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා මේ 1 2 කියලා එහෙම ලකුණු කරලා තියෙනවා. අපි මේ ඉස්සෙල්ලාම කරන්නේ මෙන්න මේ බොබින් එකට නූල ඔතාගෙන බොබින් එක යටට දාගෙන නිමහන්න පටන් ගන්න. එතකොට දැන් මම ඔයාලට ඒක කියලා දෙන්නේ. එතකොට ඒක ඔතා ගන්න අපි මෙන්න මෙතෙන්ට විතරයි මේ නූල ඉස්සෙල්ලාම දාන්නේ. මෙතෙන්ට දාලා ඊට පස්සේ මෙහෙ යන්නේ නෑ. මෙන්න මේ පොඩි රවුම් කෑල්ලක් තියෙනවනේ මෙතන. ඒක පෙන්නලා තියෙනවා අපිට නූල දාන විදිය මෙන්න මෙහෙම දාන්න කියලා. මේ ඊතලයකුත් දාලා මේ පැත්තෙන් අරගෙන මෙහෙම කරකවල ගන්න කියලා. අපි මේ විදිහට මෙන්න මෙහෙම ගන්න කියලා තමයි ඒ කියන්නේ. එහෙම අරගෙන ඊට පස්සේ අපි මේකේ ඔතා ගන්නවා මෙහෙම. මේ විදිහට මේ නූල රවුන්ඩ් එකක් තුනක් කරකවලා ඒක තද කරගෙන ඊට පස්සේ මෙන්න මේ කොට මේ කූරක් වගේ මේ කොටසක් තියෙනවනේ. ඒ කොටසට මේක දානවා. මෙන්න මෙහෙම තද කරනවා. හොඳට තද කරලා ඊට පස්සේ මෙන්න මේ ප්ලාස්ටික් කොටසට ඒ කොටස පැත්තට මේක මෙහෙම තල්ලු කරගන්න ඕනේ. මේ නූලත් අනිත් එක දැන් මෙන්න මේ පැත්තට තමයි තියෙන්න ඕනේ. මේ බලන්න මේ තියෙන විදිය. මේ පැත්තෙන් තිබ්බොත් එතෙන් නෑ නූල. අපි මේක මෙන්න මෙහෙම තමයි තියෙන්නේ මේ නූල. ඒ කියන්නේ මේක මේ බාර් එකට එහා පැත්තෙන් තමයි නූල මෙහෙම කැරකිලා තියෙන්නේ. මේ විදිහට. ඊට පස්සේ මේක මෙහෙම තල්ලු කරනවා. ඔය මේක හේතු වෙන තල්ලු කරලා ඊට පස්සේ අර ෆුට් එක තියෙනනේ පාග කොටස මෝටරේ හිමීට පාගනවා මේ. හරි ලස්සනට එතෙනවා. මේ අල්ලගෙන ඉන්න ඕනෙත් නෑ නිකම්ම. ඔය නිකම්ම මෙහෙම නූලේ තුල යනවා. හිමින් පාගගෙන ඉන්න ඕනේ. දැන් මම ඒක ගලවනවා. මේ විදිහට නූල කපලා ගන්නවා. දැන් බලමු අපි මේ බොබින් එක මෙතෙන්ට තමයි දාගන්නේ. මෙන්න මේ කෑල්ල පොඩක් අපි ගලව ගන්න ඕනේ. බලන්න ඒක ගලවන විදිය. මෙන්න මෙතන තියෙන පොඩි කෑල්ලක්. ඒක මෙහෙම පොඩ්ඩක් මෙහාට පුෂ් කරනකොට මේක උඩට යනවා. ඊට පස්සේ අපි මේක මෙහෙම ගලවලා ගන්නවා. ඒක පැත්තකින් තියලා දැන් මේක මෙන්න මේ නූල මේ පේනවත් දන්නේ මේක ඇවිත් ඕනේ මේ පැත්තෙන්. ඉදි කට්ට පැත්තෙන් පිටිපස්සෙන් මෙහාට එන්න විදිහට තියාගෙන මොකද මේක මේ අතර දැම්මොත් එහෙම මහන්න අමාරුයි. මේ මහෙන්නේ අර එක එක දේවල් වෙනවා. මැෂින් එක අප්සෙට් වෙනවා. මේ පැත්තෙන් එන්න ඕනේ. මේ විදිහට මේක දාලා ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා පොඩි පැටලෙන තැනක්. මේ මෙතන පටලවල මේ පැත්තට නූල ගන්නවා. ආපස්සට පෙන්නන්න දෙක. මේක අරගෙන නූල දැන් එතිලා තියෙන්නේ මෙන්න මේ විදිහට. මේ විදිහට දාලා තියෙන්නේ මේ පැත්තෙන් තමයි නූල එන්නේ. එහෙම තියෙද්දි මේක මෙහෙම ඇතුළට දාගෙන ඊට පස්සේ මෙතන තියෙනවා පොඩි කොටසක්. ඒකෙන් අපි මෙහෙම මෙන්න මෙහෙම ගෙනහලා මෙතනින් පටලැවිලා මේ පැත්තට යනවා අර. ඒ විදිහට ඊට පස්සේ දැන් මෙහෙම නූල තියලා අපි දැන් මේක අර මෙතෙන්ට තියෙන පොඩි ප්ලාස්ටික් කොටසක් ඒක මේක ඇතුළට යන්න මෙහෙම තියලා මේක මෙහෙම තද කරනවා. දැන් හරි. ඒතර මේ නූල ඔහොම තියෙද්දෙන් අපි දැන් බලමු උඩ ඉඳලා අනිත් නූල් රීල් එකේ නූල මෙහෙම එන්නේ කොහොමද කියලා. මේ තියෙන දැන් අපි නූල ඔතන්න දාගත්ත එක මම ඒක ගලවනවා. ඒකෙන් දැන් ගලවනවා. ඒක අපි මෙතෙන්ට දාන්නේ අපි නූල ඔතා මේ බොබින් එකට නූල ඔතන අවස්ථාවට විතරයි මේක පාවිච්චි වෙන්නේ. ඊට පස්සේ මෙතන ඉඳලා දැන් එක මෙතන 2 කියලා ගහලා තියෙනවා 2. ඊට පස්සේ මෙතන තියෙනවා 3. ඊට පස්සේ මෙතන 4 කියලා මෙහෙම පෙන්නලා තියෙනවා ඊතල වලින්. හරිය ලේසි මේක මේ. ඊට පස්සේ 5 තියෙනවා මෙතන. මෙහෙම පෙන්නලා තියෙනවා දාන විදිය. මේ මෙහෙම පටලවල දැම්මා. ඊට පස්සේ මේක අහපව මේක දිගේම ඔහොම එනවා. ඊට පස්සේ මෙතන තියෙනවා 6 කියලා ඊතලයක් තියෙනවා. එතනින් තියෙනවා මෙන්න මෙතන මේ පොඩි ලූප් එකක්. සුදු යකඩ වලින් පොඩි ලූප් එකක් තියෙනවා මෙතන පේනවා ඇති.
එතනින් මේක මෙන්න මෙහෙම චුට්ටක් ඇතුලෙන් දාලා ගන්නවා මෙහෙම මේ 6 කියන තැන පිටිපස්සේ අර. ඊට පස්සේ මෙතන හරි පහසුවක් තියෙනවා මේ මැෂින් එකේ මම ඒකට හරි කැමති. මෙන්න මේ කොටස. මේ මේක පල්ලෙහාට අර ගන්නවා. මේ විදිහට බලන්න ඉදිකටට නූල දාන්න මේ කොටස තියෙන්නේ. එතකොට පේන්නේ නැතු වුණත් මේක කරගන්න පුළුවන්. මේ මේක තියෙනවා මෙතන තියෙනවා පොඩි කෑල්ලක් මෙතනක් තියෙනවා. ඉදිකටට මේ පැත්තෙන් ඒක මෙන්න මෙහෙම ගන්න ඕනේ. අරගෙන දැන් මේ නූල මෙහෙම අතින් මේ ඇඟිල්ලෙන් මම මේක අල්ලගෙන ඉන්නේ නැත්තම් උඩට යනවනේ අහපා ඔය. ඒක අල්ලගෙන මෙහෙම මේ නූල මෙතෙන්ට ඔහොම දාලා මේ කෑල්ලටත් දානවා ඉදිකටට මේ පැත්තේ. ඔන්න හරි. අපි ආපහු සැරයක් බලමු වෙන ඇන්ගල් එකකින් මේක මේ ඉදිකට්ට ඇතුළට නූල දාගන්න විදිහ. මෙන්න මේ කෑල්ල මෙහෙම ගේනවා පල්ලෙහාට. ඉදිකට්ටේ මේ සිදුර ළඟටම මේක එනවා. නේ? ඔහොම පහලට එනවා. ඊට පස්සේ මේ ඇඟිල්ලෙන් අපි ඒක චුට්ටක් රඳවගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට නූල අර මං කිව්වේ මෙතන කොටසක් තියෙනවා කියලා දාගන්න අපිට. මෙන්න මෙහෙම ඒකට මේ පැටලෙනවා එතන. ඊට පස්සේ ඒ වගේම තියෙනවා ඉදිකට ළඟම ආයේ පොඩි කොටසක්. එහෙම දාගත්තාම මෙන්න මේ විදිහට තමයි නූල තියෙන්නේ. ඊට පස්සේ අපි මේක පිටිපස්සට මෙහෙම අදිනවා මේ. අර දැන් නූල ගියා යහට. ඔය දැන් ඊට පස්සේ අරක උඩට යනවා නිකම්ම අපි අතෑරියාම. ඊට පස්සේ මේ පිටිපස්සේ මේක උම ඇදලා ගන්න තියෙන්නේ. මේක ඉතින් ඕන රෑක නොපෙන්නන කෙනෙකුට ඉදිකටුවේ සිදුර පේන්න ඕනෙත් නෑ දා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ නූල අපි අරගෙන මේ ෆුට් එකේ මැද තියෙනවා මේ හිස් තැනක්. ඒක මෙහෙම සම්බන්ධ වෙලා නෑනේ. එතනින් මම පිටිපස්සට නූල ගන්නවා. දැන් මේ නූල් දෙකම මෙන්න මේ විදිහට තියෙනවා. එතකොට මේක අපි පොඩ්ඩක් මේ උඩින් දැන් අපි ඉදිකටුවෙන් දාලා ගත්ත නූල මෙහෙම අල්ලගෙන මෙතන තියෙනවනේ වීල් එක. අපි දැන් ඒක මෙහෙම අතින් දැන් අපිට පාගලව වැඩේ කරගන්න බෑ. අතින් මේක මෙහෙම කන්ට්‍රෝල් කරන්න පුළුවන්. පොඩි පොඩි දේවල් වලට. අපි ඒක මෙහෙම මේ අතට මේ මෙහෙම ඉදිරිපස්සට මෙහෙම කරකවන ගමන් මේ බලන්න ඊට පස්සේ මේ ඉදිකටුව යටට යන හැටි. පේනවද? ඉදිකටුව මෙහෙම යටට ගිහිල්ලා අර බොබින් එකට අපි දාපු නූල උඩට ගන්නවා මේ. ඔන්න බලන්න එන විදිහ. ඔන්න බලන්න අර. ආන්න උඩට ආවර. දැක්කද? මේ තියෙන්නේ යට නූල තමයි මේ දැන් මේකේ පැටලිලා ඇවිල්ලා තියෙන්නේ අර. ඊට පස්සේ අපි ඒක මෙහෙම අර ගන්නවා මෙහෙම ඇදලා අතින්. දැන් මේ නූල් දෙකම උඩට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනින් අපි නූල් දෙකම මෙහෙම පිටිපස්සට කරගෙන මෙන්න මෙහෙම යට කරගන්නවා. ඔන්න දැන් අපේ නූල දාන වැඩ ටික කම්ප්ලීට්. ඊට පස්සේ මම මේකේ චුට්ටක් මහලා පෙන්නන්නම්. අපි මේ ඇඳුම හරි මොකක්ද මහන්න ගන්න කලින් මේ ටික ඇඩ්ජස්ට් වෙලා තියෙන විදිහත් ගොඩක් වැදගත්. ඉතින් මේක මම වැඩි විස්තර පස්සේදී මහන අතරදී කියන්නම්. දැනට මෙන්න මේ නෝමල් මහන විදිහ ඇඳලා තියෙනවා ඉරක් වගේ මෙතන කඩේරි ටිකක්. ඒක මෙන්න මේ ඩොට් එක ගෙලින් තියාගන්න. මෙතන ලෙන්ත් එක නම්බර් 3 එකේ තියාගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා විත් එක ඒක නම්බර් 4 වගේ තියාගන්න. ඒක මැෂින් එක පුරුදු වෙද්දී ඔයාලට තේරෙනවා ඇඩ්ජස්ට් කරගන්න ඕනේ විදිහ. ඊට පස්සේ මෙතන නීඩල් පොසිෂන් එක තියෙනවා. ඒක මේ ඉදිකටුව මෙතන තියෙන්නේ මැදද කොහොමද කියන එක. ඉතින් ඒක ඉදිකටුව මැදට එන විදිහට ඒක ඇඩ්ජස්ට් කරගන්න. එච්චරයි. මේක නම්බර් 2 එකේ තියන්න. අවශ්‍ය වෙලාවට ඒක වෙනස් කරගන්න පුළුවන්. අපි බලමු ඒක. අපි වාටියක් මහන විදිහ මම පෙන්නන්නම්. දැන් ගවුමක් කොට කරගන්න, ස්කර්ට් එකක් කොට කරගන්න, බ්ලවුස් එකක් හරි මොකක් හරි අපි කොට කරගන්නවා කියන්නකො දිග වැඩි එකක් කපලා. එතකොට මෙන්න මේ විදිහට අපි මෙහෙම නමලා එකපාරක් නමනවා ඔහොම. ඊට පස්සේ තව පාරක් මෙහෙම නමනවා. ඒක අපිට පළල ඕනේ පළලක්. චූටි වාටියක් නම් ඉරට වාටියක් නම් හරි පොඩියට මෙහෙම නමනවා. නැත්තම් ටිකක් ඒක පළලෙන් වැඩි නම් මේ විදිහට එහෙම පළල වැඩි කරගන්න පුළුවන්. මම සාමාන්‍ය විදිහට මහලා පෙන්නන්නම්. දැන් මේකේ මැහෙන හැටි පෙන්නන්න ඕනේ හින්දා මේ විදිහට අරගෙන මෙහෙම මැෂින් එක උඩින් තියාගෙන මෙන්න මෙහෙම අතින් මෙහෙම අල්ල ගන්නවා මුලින්ම අපි. මෙහෙම අල්ලගෙන ඊට පස්සේ දැන් අපි මේ ෆෘට් එක දැන් අපි යට කරලා තියෙන්නේ නූල එහා මෙහා යනවට. ඒක හරි වැදගත් දෙයක්. ඕක අර නොසලකිල්ලෙන් තියෙනවට වැඩිය ඕකම තිබ්බහම ඒක මුකුත් ප්‍රශ්නයක් නැතුව අපිට හරි ලේසි වැඩ කරගන්න. දැන් මේ ෆෘට් එක මෙහෙම උස්ස ගන්නවා. අර මම කලින් පෙන්නුවේ පිටිපස්සේ අර කොටසක් තියෙනවනේ උස්සන්න. ෆුඩ් බාර් එක. ඒක උස්සලා දැන් මෙහෙම මේ බලන්න මේක ඉදිකටුව දැන් අපි වාටියක් මහනකොට නීට් වෙන්නේ මෙන්න මේ අයිනේ. නැම්ම පැත්තේ මේ යටම අයිනෙන් නෙමෙයි මේ ඇතුල් පැත්තේ අයිනෙන් තමයි මහගෙන යන්න ඕනේ. මේක මේ විදිහට අපි මෙහෙම ගේනවා ඉදිකටුව
වදින තැන අපිට පේනවනේ මේ. ඔන්න ඔය විදිහට එතෙන්ට අරගෙන එනවා. ඊට පස්සේ අර පාගන පැටල් එක තියෙනවා. පැඩල් එක උඩින් කකුල තියාගෙන එමින් සැරේ මහන්න පටන් ගන්නවා. එතකොට මම අර මෙතන ටැග් කරන එකත් ආපහු සැරයක් පෙන්නන්නම්. මේ බලන්න අර එතකොට දැන් මේ පෝටබල් මැෂින් එකේ මෝටරේ තියෙන හින්දා මේ ආපස්සට පෑගෙන කරදර නෑ පුරුදු වෙන කෙනෙකුට. අන්න ටැග් කරා. ඊට පස්සේ මේ විදිහට මගනේ යන්න තියෙන්නේ. මේක හිමින්ම අහලා පුරුදු වෙන්න පුළුවන්. ඊට පස්සේ හිමින් සැරේ වේගය පුරුදු කරගන්නත් පුළුවන්. මේ පේනව නේද? ඊට පස්සේ තව ඕන මේ මැෂින් එකේ සිග්සැග් විදිහටම අහගන්නත් පුළුවන්. ඒක දැන් අපි ඔහොමම තියනවා. මේ ෆෘට් එක පොඩ්ඩක් උස්සලා ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මෝස්තර ටිකක් දාලා ඩිසයින් ටික. මේ කොටස තියෙන්නේ නූල ලං කරගන්න ඈඩ් කරගන්න. දැන් මේ 1 2 3 4 කියලා කියන සාමාන්‍ය මැදුම් අහනකොට මෙන්න මේ නම්බර් 3ට වගේ දාලා තිබ්බහම මෙන්න මේ තියෙන ඩොට් එක කෙලින් 3 ඉලක්කම තියෙන විදිහට මහපුවාම සාමාන්‍ය මැහුම. ඒක විතරක් දැනට අපි මතක තියාගමුකෝ. අලුත් කෙනෙකුට ගොඩක් දේවල් බෑනේ. 3 වගේ තියාගන්නවා මෙතන මේ පොයින්ට් එක කෙලින්. ඊට පස්සේ මෙතන තියෙනවා මේ මෝස්තර වගේක්. එතකොට දැන් අපි නෝමල් දැන් අපි මහලා පෙන්නපු කොටසට මෙන්න මේක තමයි මේ තින්නේ. ඒ මැහුම තමයි අපි දැන් මැහුවේ. ඊට පස්සේ මෙතන ඉඳන් සිග්සැග් පටන් ගන්නවා. මේ තියෙන සිග්සැග් එක මේ විදිහට සිග්සැග් එක. එතකොට මේ මෙතන තව තියෙනවා මෝස්තර වගේක්. ඒවත් මහන්න පුළුවන්. ඉතින් ඒවා ලොකුවටම අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේක වැදගත්. මේ සිග්සැග් එක වැදගත්. මේ මැහුමයි සිග්සැග් එකයි වැදගත්. ඉතින් නිතරම ඕන වෙන මැහුම් දෙකන්නේ. අපි මම දැන් සිග්සැග් එකට දාලා පෙන්නන්නම්. මෙන්න මේ තියෙන මේ පොයින්ට් එකක් තියෙන මෙතන බ්ලැක් ඩොට් එක. ඒ ඩොට් එක කෙලින් අපි දැන් මහන මැහුම මේකේ තියෙන්න ඕනේ. අපි දැන් මැහුවේ මේක කෙලින් මේක තියෙනවා. ඒ වගේ දැන් සිග්සැග් මහනවා නම් සිග්සැග් එක මෙහෙම අපි මෙහෙම කරකවනවා අර ඩොට් එක ළඟට මේ. ඔන්න ඔය විදිහට. දැන් හැබැයි ඒක මහනකොට අනිවාර්යයෙන්ම මේ ෆුට් එක තියෙන්න ඕනේ මේ. මොකද ඉදිකට මෙහෙමනේ සිග්සැග් යන්නේ. එතකොට දැන් අපි මෙතන තනි සිදුර තියෙන ෆුට් එකක් දැම්මොත් එහෙම ටක් ගාලා ඉදිකටුව කැඩෙනවා. ඒක අවධානයෙන් ඉන්න මම නිතරම මේ ෆුට් එක තමයි තියලා තියෙන්නේ. මොකද මටත් ඔක අමතක වෙලා පෑගෙන වෙලාවල් තියෙනවා. ඒක නිසා මේ පළල සිදුර තියෙන ෆුට් එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ මෙතන. ඊට පස්සේ අපි මේක ඔන්න දැන් මම කරකවනවා බවසරක් බලන්න. එතකොට ඉදිකටුව යන හැටි. අර ඔය ඉදිකටුව වෙනස් වෙනවා. එතකොට ඒක නිසා තමයි පළල ෆුට් එකක් එතෙන්ට දාන්නේ. පළල සිදුර තියෙන එක. හරි. දැන් අපි ඒක මේ අර බ්ලැක් ඩොට් එක කෙලින් සිග්සැග් ඉර තියෙනවා මේකේ. දැන් හරි. මහන්න අපි ලෑස්ති. ඔන්න දැන් මේ බලන්න අර ඉදිකටුව සිග්සැග් විදිහට යන හැටි පේනව නේද? අනිත් පැටර්න්ස් වලට යන්නෙත් එහෙම තමයි. මේකේ අර ස්කැලප් එක තියෙනවා. ඒ වගේ ওই ලස්සන පොඩි මෝස්තර ටිකක් තියෙනවා. මේ බලන්න. දැන් ඕක මං කියවනේ මේ නූල් ලං කරගන්න ඈඩ් කරගන්න එකක් තියෙනවා කියලා. ඔන්න බලන්න දැන් මං තව ටිකක් ළඟ. එතකොට පළල අඩුවෙන් මැහෙන්න. අර චුට්ටක් ලං වෙලා අර අපි චුට්ටක් මහලා පෙන්නමුකෝ තව. මේ බලන්න දැන් කලින් ලොකුවට මැහුණා දැන් ළඟ මැහෙනවා. ඒ වගේ පොඩි දේවල් මේකේ කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා දැන් පැහැදිලි ඇති කියලා අපිට අද කියලා දෙන්න ඕනේ වෙලා තිබුණ ටික. අපි ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු.